ආයුබෝවන්. ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා intermittent fasting. එහෙම නැත්නම් පැය 16ක් නිරාහාරව ඉන්න එක ගැන. මේ වීඩියෝ එකෙන් මම ඒ ගැන සම්පූර්ණ විස්තරයක් ඔයාලට අරන් එන්න හිතුවා. මේ වීඩියෝ එකේදී intermittent fasting කියන්නේ මොකක්ද? fasting ඉන්නකොට ඇඟ ඇතුලේ වෙන්නේ මොකක්ද? මේ දේ හරියටම කරන්නේ කොහොමද? මේ පුරුද්දෙන් අපිට ලැබෙන වාසි මොනවද? මේ ක්‍රමය අනුගමනය කරද්දී සැලකිලිමත් වෙන්න ඕන දේවල් මොනවද? නුසුදුසු කාටද? මේ ක්‍රමය ලේසියෙන් ෆලෝ කරන්න උදව් වෙන සරල ක්‍රම ටිප්ස් මොනවද කියලා අපි බලමු. Intermittent fasting. එහෙම නැත්නම් පැය 10ක් 16ක් නිරාහාරව ඉන්නවා කියන්නේ මොකක්ද? මේ ක්‍රමය දැන් ගොඩක් දෙනෙක් අතර ජනප්‍රියයි. Intermittent fasting කියන ටර්ම් එක බටහිරින් හඳුන්වලා දුන්නට මේ ක්‍රමය පෙරදිග සංස්කෘතියේ ගොඩාක් කලින් ඉඳලා ගොඩක් දෙනෙක් විශේෂයෙන් අධ්‍යාත්මික හේතුන් මත ප්‍රැක්ටිස් කරපු ඉපැරණි පුරුද්දක්. මේ නූතන ලෝකේ අපි ගත කරන්නේ කෘත්‍රිම ජීවන රටාවක්. අපි ස්වභාවිකව හැදලා ඉන්නේ කරවල වැටෙන්න කලින් රැට කාලා නිදාගෙන හොඳින් ඉර පෑවුවට පස්සේ උදේට 10 11 වෙනකොට උදේ ආහාරය ගන්න. මේක ඇත්තටම අලුත් ක්‍රමයක් කියනවට වැඩිය ස්වභාවික ජීවන රටාවක්, ලයිෆ් ස්ටයිල් එකක් කියලා කියන්නත් පුළුවන්. මේකෙදි අපි කරන්නේ දිනපතා යම්කිසි පැය ගාණක් නිරාහාරව ෆාස්ටිං ඉන්න එක. නිරාහාරව ෆාස්ටිං ඉන්නකොට අපේ ඇඟ ඇතුලේ වෙන්නේ මොකද්ද? මේක තේරුම් ගන්න මම පොඩි උදාහරණයක් කියන්නම්. අපි දවස පුරාම අපේ කුස්සියේ ඉවුවොත් මොකද වෙන්නේ? කිචන් එක ක්ලීන් කරන්න, පිරිසිදු කරන්න, මේන්ටේන් කරන්න වෙලාවක් නැතිව යනවා. දවස් කීපයක් මේ විදිහට එක දිගට උයන්න ගියොත් කුස්සිය ජරා වෙනවා. අපද්‍රව්‍ය කැණිකසල එකතු වෙනවා. සමහර විට සමහර මුල්තන්ගේ උපකරණ ගෙවෙන්න, කැඩෙන්න උනත් පුළුවන්. එතකොට අපි කරන්න ඕන වඩා මොලේ ඇති දේ, සෙන්සිබල් දේ වෙන්නේ එකපාරක් උයලා ඉවර වුණාම කුස්සිය හොඳට ක්ලීන් කරලා කැලිකසල අපද්‍රව්‍ය ඉවත් කරන එක නේද? කැඩිලා බිඳලා ගෙවිලා ගිය උපකරණ යථා තත්ත්වයට පත් කරන එක නේද? නිතර දෙවේලේ කිසිම විවේකයක් නැතුව කෑම කන්න ගියොත් අපේ ඇඟට ආහාර ජීර්ණ පද්ධතියටත් වෙන්නේ මෙන්න මේ දේම තමයි. අපේ ඇඟට පුදුමාකාර හැකියාවක් තියෙනවා ස්වභාවිකවම අපේ ඇඟේ එකතු වෙන අපද්‍රව්‍ය, විෂ රසායනික ද්‍රව්‍ය ඇඟෙන් ඉවත් කරන්න. ඇඟ ඇතුලෙන් ක්ලීන් කරන්න. ඒ වගේම ගෙවි ගිය ඉන්ද්‍රිය, සෛල නැවත යථා තත්ත්වයට පත් කරන්න, රිපෙයාර් කරන්න. මේ දේ හොඳින්ම සිද්ධ වෙන්නේ අපේ ඇඟ සම්පූර්ණයෙන්ම විවේකීව තියෙන වෙලාවට, රෙස්ට් එකේ ඉන්න වෙලාවට. ඒ කියන්නේ අපි කෑම කන්නේ නැතුව නිරාහාරව ආමාශය හිස් වෙලා තියෙන අපි ගැඹුරු නිින්දේ ඉන්න වෙලාවට. අපි නිතරම කෑම ගන්න ගියොත් මෙන්න මේ දේ හරියට සිද්ධ වෙන්නේ නැහැ. අපේ ඇඟේ විෂ රසායනික ද්‍රව්‍ය, අපද්‍රව්‍ය එකතු වෙන්න බලනවා. ආහාර ජීර්ණ පද්ධතියේ අවයව එක දිගට වැඩ කරලා එක්සෝස්ට් වෙනවා, හෙම්බත් වෙනවා. එතකොට ඒ වගේ කාර්යක්ෂමතාවය අඩු වෙනවා, රෝගී වෙනවා. ඇඟට අවශ්‍ය පෝෂක පදාර්ථ උරා ගන්න අපහසු වෙනවා. අපේ ආහාර ජීර්ණ පද්ධතිය හරියට ගහක මුලක් වගේ. අපේ ඇඟට ඕන පෝෂණය ඇඟට උරා ගන්න මෙතනින්. ගහේ මුල සවුත් වුණොත් ඒක මුළු ගහටම බලපානවා නේද? ඒ වගේම අපේ ආහාර ජීර්ණ පද්ධතිය මේ විදිහට අකර්මණ්‍ය වුණොත් ඒක අපේ මුළු ශරීරයටම බලපානවා. මෙන්න මේ හින්දා කාලයත් සමග දියවැඩියාව, කොලෙස්ටරෝල්, හෘදයාබාධ වගේ බෝ නොවන රෝග රාශියකට අපි ගොදුරු වෙන්න බලනවා. අනිත් දේ තමයි කෑම දිරවන්න අපේ ඇඟේ තියෙන මුළු ශක්තියෙන් 20%ක් 30ක් වගේ ලොකු ප්‍රමාණයක් වැය වෙනවා. බඩ පිරෙන්න කෑම කපු වෙලාවට වෙන කිසිම දෙයක් කරන්න බැරි ගතියක් එන්නේ. නිදිමත ගතියක් එන්නේ මෙන්න මේ නිසයි. වැඩිපුර ෆාස්ටිං ඉන්නකොට මේ ශක්තිය අපිට ඉතුරු වෙනවා. වෙනදට වඩා දවස පුරා ඇඟට ලොකු ශක්තියක්, ප්‍රබෝධයක් තියෙනවා කියලා දැනෙනවා. නිරාහාරව ඉන්නවා කියන එක හරියටම ක්‍රියාත්මක කරන්නේ කොහොමද? ඔයාලට කරන්න තියෙන්නේ දිනපතා රැ කෑමත් උදේ කෑමත් අතර පැය 10ක් 16ක් වගේ කාලයක් එක දිගට නිරාහාරව එහෙම නැත්නම් ෆාස්ටිං ඉන්න එක. මේක ලොකු කාලයක් වගේ හිතුණට අපිට ඒක එච්චර දැනෙන්නේ නැහැ. මොකද මේ කාලෙන් වැඩි කොටසක් අපි ගත කරන්නේ නිින්දට. එතකොට පැය 8ක් 14ක් අතර කාලයක් කෑම ගන්න ඉතුරු වෙනවා. අපේ ලයිෆ් ස්ටයිල් එකේ විදිහට අපි කරන රැකියාව දවසේ වැඩ කටයුතු අනුව අපිට පහසුම සුදුසුම වෙලාවක් තෝරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ විදිහට ෆාස්ටිං ඉන්න පුළුවන් වෙලාවල් වලට උදාහරණ කිහිපයක්. හැබැයි පුළුවන් තරම් try කරන්න රෑ කෑම 7ට කලින් අරගන්න. ඒක ගොඩක් හොඳ සෞඛ්‍ය පුරුද්දක්. ඒකට හේතුව මම මේ වීඩියෝ එකේ විස්තර කරලා තියෙනවා. ඊට පස්සේ ගන්න ආහාර වේල උදේටයි දවල්ටයි දෙකටම එක වේලක් විදියට ගන්න. ෆාස්ටිං ඉන්න වෙලාවට ඇති තරම් වතුර බොන්න පුළුවන්. ඒ වගේම උදේ හිස් බඩට දෙහි මී පැණි පානය, පොල් වතුර, තැඹිලි වතුර,
ඩීටොක්ස් ජූසස් එහෙම නැත්නම් විෂහරණ පාන වර්ග වගේ කැලරි නැති එහෙම නැත්නම් කැලරි අවම දේවල් බොන්න පුළුවන්. විෂහරණ පාන ඩීටොක්ස් ඩ්‍රින්ක්ස් විදිහට පිපිඤ්ඤා යුෂ, අලු පුහුල් යුෂ, බොටල් ගෝඩ් එහෙම නැත්නම් දිය ලබ යුෂ වගේ එළවලු යුෂ බොන්න පුළුවන්. මේ වගේන් ඇඟේ විෂ අපද්‍රව්‍ය ඉවත් වෙන එක තව තවත් වේගවත් වෙනවා. ඒ වගේම ෆාස්ටිං එහෙම නැත්නම් නිරාහාරව ඉන්න වෙලාවට තේ, කෝපි, ස්මූදීස්, කිරි, සුප්, පළතුරු යුෂ, ෆෘට් ජූසස් වගේ දේවල් බොන්න එපා. මේ දේවල් වලින් ඇඟ ඇතුළත පිරිසිදු වෙන එක සහ රිපෙයාර් වෙන එක නතර වෙනවා. ෆාස්ටිං ඉවර වුණාම කෑම ගන්න වෙලාවට පුළුවන් තරම් try කරන්න පරිපූර්ණ ජීවි භවෙන් යුක්ත පෝෂක ගුණයෙන් ඉහළ කෑම ගන්න. විශේෂයෙන්ම ප්‍රෝටීන් බහුල ධාන්‍ය වර්ග, හතු, බිත්තර, චිකන් වගේ කෑම. වතුරු ප්‍රමාණය වැඩි, water rich, අලුත් කාබනික එළවලු, පළතුරු, පලා වර්ග වගේ දේවල්. ඒ වගේම පුළුවන් තරම් processed food, අධික ලෙස කෘත්‍රිමව සකස් කරපු, අධිකව ලුණු, සීනි, මේදය අඩංගු කෑම බීම වලින් අයින් වෙන්න. මේ දේවල් ගැන වැඩි විස්තර මේ වීඩියෝස් වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ පුරුද්දෙන් අපිට ලැබෙන වාසි මොනවද? බර ප්‍රශස්ත මට්ටමේ පවත්ව ගන්න පුළුවන්. අනවශ්‍ය මහත නැති වෙනවා. නියමිත බරට වඩා අඩු බරක් තියෙන කෙනෙක්ගේ බර ප්‍රශස්ත මට්ටමට වැඩි වෙනවා. කාලයක් තිස්සේ ඔයාලට වද දුන්න බෝන වුණ රෝග රාශියක් ඇඟෙන් ඉවත් වෙලා යනවා. රිවර්ස් වෙනවා. ඇඟ බොහොම නිරෝගී වෙනවා. වයසට යාම පාලනය වෙනවා. ඇල්සයිමර්ස්, ඩිමෙන්ෂියා වගේ රෝග සෑදීමේ ප්‍රවණතාවය අඩු වෙනවා. දවස පුරා ලොකු ප්‍රබෝධයක්, ශක්තියක්, එනර්ජි එකක් තියෙනවා කියලා දැනෙනවා. ඇඟේ ඉන්ද්‍රියන් වලට හොඳ රෙස්ට් එකක්, විවේකයක් ලැබෙනවා. සම නිරෝගී වෙනවා. මොළයේ ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. මනසේ ඒකාග්‍රතාව, ක්ලැරිටි එක වැඩි වෙනවා. මේ ක්‍රමය අනුගමනය කරද්දී සැලකිලිමත් වෙන්න ඕන දේවල් මොනවද? මේ ක්‍රමය නුසුදුසු කාටද? ශරීරය තවම වර්ධනය වන අවධියේ ඉන්න අවුරුදු 18ට අඩු දරුවන්, ගර්භණී අවධියේ ඉන්න කාන්තාවන්, කිරිදෙන මවරුන්ට මේ ක්‍රමය නුසුදුසුයි. ඇඟේ බර නියමිත මට්ටමට වඩා අඩු අය රෑ කෑමත් උදේ කෑමත් අතර නිරාහාරව ෆාස්ටිං ඉන්න පැය ගන්න පැය 10ක් 12ක් අතරට සීමා කරනවා නම් වඩා සුදුසුයි. ඒ වගේම ඉන්සියුලින් ගන්න type 1 ඩයබටිස් තියෙන අයට මේ ක්‍රමය සුදුසු නෑ. හැබැයි type 2 ඩයබටිස් තියෙනවා නම් ඉන්සියුලින් ගන්නේ නැත්නම් ඔබේ වෛද්‍යවරයාගේ උපදෙස් මත මේ ක්‍රමය අනුගමනය කරන්න පුළුවන්. ඇනොරෙක්සියා, බුලිමියා වගේ eating disorders, ආහාර ගැනීමේ සංකූලතා තියෙන අයටත් මේ ක්‍රමය නුසුදුසුයි. ඔයාලා දවසට පැය 3-4ක් වගේ ඇඟ මහන්සි වෙන ක්‍රීඩා කටයුත්තක් කරනවා නම්, ඇත්ලීට් කෙනෙක් නම් පැය 14ක් හෝ ඊට අඩුවෙන් ෆාස්ටිං ඉන්න පුළුවන්. ඔයාලා මොනවා හරි ලෙඩකට බෙහෙත් බොනවා නම් මේ ක්‍රමය අනුගමනය කරන්න කලින් ඔබේ වෛද්‍යවරයාගෙන් මේ ක්‍රමය සුදුසුද? මේ බෙහෙත බොන ගමන් මේ ක්‍රමය අනුගමනය කරන්නේ කොහොමද කියලා අහලා බලන්න. හරි. දැන් මම කියන්නම් මේ පුරුද්ද ලේසියෙන් ෆලෝ කරන්න උදව් වෙන ටිප්ස් ටිකක්. මුලින්ම ෆාස්ටිං ඉඳිද්දී ඔයාලට හිස රදයක්, හෙඩේක් එකක්, මහන්සි ගතියක්, ඇඟට ෆිට් නැති ගතියක්, බඩේ ඇසිඩ් ගතියක් වගේ දේවල් දැනෙන්න පුළුවන්. මේ දේවල් වලට බය වෙන්න එපා. මේවා తాවකාලිකයි. දවස් 2-4ක් යනකොට මේ පුරුද්ද ඇඟට හුරු වෙනකොට මේ දේවල් නිකම්ම නැතුව යනවා. මේ දේවල් එන්නේ පරණ පුරුදු විදිහට ලොකු කෑම වේලක්, ග්ලූකෝස් ලෝඩ් එකක් ඇඟට ලැබෙන්නේ නැතිකොට. ටික දවසකින්ම ඇඟ පුරුදු වෙනවා තැම්පත් මේදය දහනය කරලා ශක්තිය ලබා ගන්න. මේ වෙලාවට ඔයාලට වතුර බොන එක වැඩි කරන්න පුළුවන්. එහෙම නැත්නම් පොල් වතුර, තැඹිලි වතුර වගේ දෙයක් උනත් බොන්න පුළුවන්. ඔයාලා මේ ක්‍රමය අලුතෙන්ම අත්හදා බලන්න හිතනවා නම් ෆාස්ටිං ඉන්න පැය ගන්න පැය 10 ඉඳලා ටික ටික වැඩි කරන්න බලන්න. සතියේ දවස් කීපයක් ඉස්සෙල්ලා try කරලා ඊට පස්සේ දවස් ගන්න වැඩි කරන්න. ඔයාලගේ ඇඟට මේ ක්‍රමයට හුරු වෙන්න, adjust වෙන්න කාලය ලබා දෙන්න. ඔයාලගේ ලයිෆ්ස්ටයිල් එකට අනුව ඔයාලට පුළුවන් විදිහට මේ ක්‍රමය දිගටම කරගෙන යන්න. ඉඳලා හිටලා මොකක් හරි හේතුවකට ෆාස්ටිං ඉන්න බැරි වුණා කියලා හරි ෆාස්ටිං ඉන්න පැය ගන්න වෙනස් වුණා හරි කියලා ලොකුවට වද වෙන්න එපා. අපි හැමෝගම ශරීරය ක්‍රියාත්මක වෙන්නේ අපිටම ආවේනික විදිහට. ඒ නිසා ඕනවට වැඩිය ශරීරය පුෂ් කරන්න යන්න එපා. බල කරන්න යන්න එපා. ඔයාලගේ ශරීරයේ අවශ්‍යතා මොනවද කියලා හොයලා බලන්න. ඔයාලගේ ශරීරයට සුදුසුම විදිහට මේ ක්‍රමය ක්‍රියාත්මක කරන්න. ෆ්ලෙක්සිබල් වෙන්න, නම්‍යශීලී වෙන්න. මුලින්ම මේ ක්‍රමයට පුරුදු වෙද්දී ඔයාලට නුරුස්නා ගතියක් දැනෙනවා නම්, තරහ යනවා නම්, ෆාස්ටිං ඉන්න පැය ගන්න පැය 14කට වගේ අඩු කරලා බලන්න. ඩීටොක්ස් ජූසස්, විෂහරණ පාන වර්ග බොද්දී සැලකිලිමත් වෙන්න ඔයාලා බොන්න ඕනේ එළවලු යුෂ විතරයි. එළවලු වල පල්ප් එක, කෙඳි සහිත කොටස හොඳින් පෙරලා අයින් කරන්න ඕනේ. මේක බොන්න සුදුසුම වෙලාව
ෆාස්ටිං ඉවර කරන්න පැය 2කට කලින්. උදාහරණයක් විදිහට උදේ 11ට ෆාස්ටිං ඉවර කරනවා නම් ජූස් එකක් බොන්න හොඳම වෙලාව උදේ 9ට. ඔයාලට මේ ගැන තව දැනගන්න ඕන දේවල් තියෙනවා නම්, පැහැදිලි කරගන්න ඕන දේවල් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඔයාලා දැනටමත් මේ ක්‍රමය අත්හදා බලලා තියෙනවා නම් ඔයාලගේ අත්දැකීම්, ඒ වගේම ඔයාලා හොයාගත්ත ටිප්ස්, ලේසි ක්‍රම අනිත් අයටත් දැනගන්න කමෙන්ට් සෙක්ෂන් එකේ ෂෙයා කරන්න. ඔයාලගේ පවුලේ අයත් එක්ක, යාළුවොත් එක්ක මේ දැනුම බෙදා ගන්න. ඔයාලට සුබ දවසක්.